අද අපේ රටේ අහිංසක කෙල්ලෙක්ට අඩුව ගාන බස් එකකවත් යන්න විදියක් නැහැ. අඩුව ගාන ගෙදරින් අඩියවත් තියන්න විදියක් නැහැ එළියට. ඒ තරමටම අපේ රටේ ඉන්නේ අසහනකාරයෝ. අද මේ කතා කරන වීඩියෝ එකේ ඉන්නේ මේ වගේ දෙයකට මුහුණ පාපු අහිංසක කෙල්ලෙක්. මම ඉල්ලනවා මේ වීඩියෝ එක බලන අපේ රටේ බලධාරීන්ගෙන් මේ වගේ දේවල් කරන මේ වගේ සක්කිලින්ට මේ වගේ තිරිසන්නුන්ට මේ වගේ අසහනකාරයොන්ට බලපත්‍රයේ විතරක් අවලංගු කරන ඒ සීමාවට විතරක් කෙන්නපා මුන්ට අනිවාර්යයෙන්ම ජීවිතේ මතක තියෙන දඬුවමක් දෙන්න මොකද අද මුන් මේ වගේ තැනකින් නතර වුණාට මුන් කවදා හරි පාරක යන මුන්ගේ මූණට මූණ හම්බෙන අහිංසක කෙල්ලෙක්ව අනිවාර්යයෙන්ම මුන් දූෂණය කරනවා මොකද අද මේ කෙල්ල ගිය බස් එකේම තමයි මේ කෙල්ලෝ මේ දූෂණය කරන්න යන්නේ ලිංගික අතවර කරන්න යන්නේ මේ තිරිසන්නුන්ගේ බස් එක ඇතුළෙම තමයි මේ පුංචි කෙල්ලට මේ තිරිසන්නු දෙන්නා මේ වැඩේ කරන්නේ. නමුත් ඒ කෙල්ලගේ තිබ්බ වාසනාවට අද ඒ කෙල්ල බේරුණා. නමුත් පොඩ්ඩකට හිතන්න අපේ රටේ මිනිස්සුන්ට මොලයක් කියන දෙයක් තියෙනවා. නමුත් පොඩ්ඩකට හිතන්න මේ කෙල්ලට වඩා අවුරුදු ගානකට අඩු පුංචි දරුවෙක් හිටියනම් අවුරුදු 12 13 පුංචි දරුවෙක් හිටියනම් අද ඒ දරුවට මොකද්ද වෙන්නේ? අද ඒ දරුවා මොන දෙයකටද මුහුණ පාන්නේ? පොඩ්ඩකට ඒ ගැන හිතන්න. අද මුන්ගේ බලපත්‍රයේ විතරයි අයින් කරලා තියෙන්නේ. මම හිතන්නේ දැන් එළියේ තමයි ඉන්නේ මට බෝරංචි මාර්ගේ හැටියට. නමුත් මේ වගේ තිරිසන්නුන්ට අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ රජකාරී දඬුවම්. මොකද යකෝ බස් එකේ ගිය කෙල්ලෙක්ව මුන් දූෂණය කරන්න හදනවා කියන්නේ. මුන් මොන වගේ මානසික මට්ටමකද ඉන්නේ? බස් එක නවත්තලා බස් එකේ හිටපු මිනිස්සුන්ව තව බස් එකකට දාලා අර කෙල්ලට කියනවා අපි ඔයාව ගේ ළඟින්ම බස්සන්න. කියා ඒ කෙල්ල වරන් යනවා. ඒ කෙල්ලත් අර තිබ්බ විශ්වාසෙට එදිනෙදා යන බස් එක නිසා ඒ කෙල්ලත් හා කියලා යනවා. නමුත් මුන් ටික මත්පැන් බීලා අර කෙල්ල වැවිලා බදාගෙන ඉඹින්න යනවා. අතවර කරන්න යනවා. කොහොම හරි ඒ කෙල්ලගේ තිබ්බ වාසනාවට ඒ කෙල්ල පැන ගන්නවා. නමුත් මම අහන්නේ මෙච්චරයි. මෙතන හිටියනම් කුඩා දරුවෙක්. ඒ දරුවට මොකද්ද වෙන්නේ? අපේ රටේ බලධාරීන් මීට වඩා අනිවාර්යයෙන්ම මේ සම්බන්ධව හරියාම නීතියක් ගේන්න ඕනේ. මොකද මේ පළවෙනි දේ නෙවෙයි. මම දන්නවා මට ආපු කතා කරපු මට ගොඩක් කට්ටිය කතා කරනවා මේ වගේ දේවල් වලට අනන්තවත් අපේ රටේ අහිංසක කෙල්ලෝ මූණ පාලා තියෙනවා. අහකේ මේ පාඩුවේ පාර යන කෙල්ලොන්ව කැලේට ඇදයන් හදපු සිද්ධ අපේ රටේ අනන්තවත් තියෙනවා. අපේ රටේ මේ ඉන්න අසහනකාරයෝ
ඒ තරමටම අද කාන්තාවකට ගෙදරින් එළියටවත් අඩිය තියන්න බැරි තත්ත්වයක් තමයි අද මේ ලංකාවේ උදා වෙලා තියෙන්නේ. ඒ තරමටම අසහනකාරීව අද ලංකාවේ වැඩි. ඒක අපිට අනිවාර්යයෙන්ම එකග වෙන්න වෙනවා මේ සිද්ධියට. අපේ රටේ අනන්තවත් ඉන්න අසහනකාරයෝ කෙල්ලෙට්ට පාරක යන්න බෑ, කෙල්ලෙට්ට ගෙදර ඇඳුමක් වනලා තියන්න බෑ. ඒ ඇඳුම උස්සන් ගිහිල්ලා ඌගේ වැඩේ කරගන්නවා. ඒ තරමටම මහා සක්කිරි තමයි අද මේ ලංකාවේ ඉන්නේ. මොකද මේ වීඩියෝ එක බලන ගොඩක් කට්ටියට මතක ඇති මීට අවුරුදු ගණනකට කලින් අවුරුදු 7ක පුංචි දැරියක දූෂණය කරා. මම නම කියන්නම්, සේයා සදෝමි කියලා පුංචි දැරියක්ව ඒ අසහනකාරයා ඒ දැරියගේ ගෙදරට ගිහිල්ලා ජනේල් කවුළුවෙන් තමයි පැනලා තියෙන්නේ. ඉතින් ඒ දරුවව දූෂණය කරා. ඉතින් ඒ වගේ සිද්ධි අපේ රටේ තවත් කොච්චරන සිද්ධ වුණාද? දැන් මේක එක සිද්ධියක් විතරයි. මම දන්නවා මේ වගේ දේවල් වලට මූණ පාන කෙල්ලෝ අනන්තවත් අපේ රටේ ඉන්නවා. මම දන්නවා, මගේ වීඩියෝස් ඒ කෙල්ලෝ බලනවා. මට කතා කරලා කියනවා, අයියේ මට මෙහෙම දෙයක් වුණා, මට කියන්න කවුරුත් නැහැ, මට කටක් කරලා මගේ අම්මට තාත්තට කියන්න බෑ. මොකද මේ දේවල් කියන්න කොහොමද? ලැජ්ජයි අයියේ මට මේ දේවල් කියන්න. මේ වගේ බස් එකක යන්න බෑ. මේ ජරා මිනිහවිලා මගේ ඇඟට හේත් වුණා. මගේ මේ වගේ දේවල් කරන්න පුළුවන්ද කියලා යෝජනා කරා. ඒ වගේ විවිධාකාරයේ දේවල් අපේ රටේ කෙල්ලොන්ට මේ වගේ සිද්ධි වලට මුහුණ පානවා. ඒ නිසා මේ වගේ තිරිසන්නුන්ගෙන් හිංසනයේ ලක්වන, මේ වගේ කරදර වලට මුහුණ පාන කෙල්ලන්ට කියන්න තියෙන්නේ මෙච්චරයි. බය නැතුව තමන්ගේ අම්මට තාත්තට කියන්න, තමන්ගේ ළඟම තියෙන පොලිසියට කියලා කියන්න. මේ වගේ තිරිසන්නුන්ව අනිවාර්යයෙන්ම මේ සමාජෙම්ම අතුගාලා දාන්න ඕනේ. මුන් තම අපේ රටේ ඉන්න අර පුංචි මල කැකුළු පවා දූෂණය කරලා මරන දාන්නේ. මොකද වැඩිහිටි කෙල්ලෙක් වෙයි කියන තරුණ කෙල්ලෙක්ව මුන්න දූෂණය කරගන්න බෑ. මුන්ගේ අර අසහනකාරී අර කාම ආශාව නැති කරගන්නේ අර පුංචි මල් කැකුලක් හරි කුදලන් ගිහිල්ලා කැලයක් ඇතුලේ දූෂණය කරලා මරලා දානවා. ඒ නිසා මේ වගේ තිරිසන්නුන්ට හරියාමන් නීතිය ක්‍රියාත්මක කරන්න ඕනේ. අපේ රටේ කෙල්ලෝ බය නැතුව මේ වගේ තිරිසන්නු තමන්ට තිරිසන් වැඩක් කරන්න આવොත් අනිවාර්යයෙන්ම බය නැතුව ඒ ගැන කතා කරලා මේ තිරිසන්නුන්ව නීතිය රැහැන්ඩ අල්ලලා දෙන්න කියන්නේ අද මම මේ වීඩියෝ එක කරේ. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලත් ඔයාලගේ හිතර දැනිච්ච ඒ සිතුවිල්ල අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අද මම මෙතන සමු ගන්නවා. නැවතත් අලුත් මේ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම බුදු සරණයි, දේවීට හැමෝම පරිස්සමින් ඉන්න. ජය වේවා. මම උෂාන් බ්ලොග්ස්.